මම මේ කියන්නේ අද. ඔයාලගේ ටුවර් එක මස්කෙලිය සයිඩ් එකේ දාගත්තොත් ඔයාලට පුළුවන් මෙතන නවතින්න. අපි දැන් මේ ඉන්නේ මස්කෙලිය ටවුන් එකේමයි. ඒ හින්දා ඇත්තටම ඔයාලගේ ටුවර් එක මේ ගොඩක් ෆ්ලෙක්සිබල් කරගන්න පුළුවන්. මෙතන ඉඳන් හැම ලොකේෂන් එකකම 30 මිනිත්ස් වගේ දුරක් තමයි තියෙන්නේ. ඒ හින්දා තමයි අපි මෙතන තෝරගත්තේ. ඔයාලට මේක කියන්න. මේකේ නම ඇවිල්ලා හෙවන් හිල්. ඉතින් එතකොට මෙතන ඉඳන් අර මම කිව්වා වගේ 30 මිනිත්ස් දුරකින් තියෙන හින්දා ගාඩ්මෝ, මොරේ ෆෝල්ස්, එතකොට සිරිපාදේ, ඔයාලා නලදණී පැත්තෙන් යනවා නම් මෙතන එහා පැත්තේ පාරෙන් යන්නත් පුළුවන්. එතකොට මෙතන මේ අද නම් පොඩ්ඩක් view එක පොඩ්ඩක් අඩුයි කියන්නේ view එකක් තියෙනවා මෙතන පොඩි ලේක් එකක් වගේ. දැන් අර නැක්ස් කාර්ය නෙමෙයි හින්දා පොඩ්ඩක් හිඳිලා. නැත්තම් මෙතනින් තියෙන පොඩි view එකක්. මගේ ඉස්සරහින් තියෙන ලස්සනට තේ වතු ඒක නම් මානව ලස්සනයි. ඒ වගේම තමයි ඉතින් සීතලක් තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් ඉතින් ඔයාලගේ මස්කෙලිය ටුවර් එක මෙහි පැත්තට දාගත්තොත් මේකේ නවතින්නත් පුළුවන්. එතකොට ඉතින් හැමදාටම ඉතින් ළඟයි. ලේසි. අපි මේ කතා කරන්නේ ඉතින් අපි දැන් ගිහින් බලමු රූම් එකක් කොහොමද කියලා. එන්න. හරි. ඔයාලට මෙතන කැම ගන්න ඒවට ඔක්කොම arrange කරගන්න පුළුවන්. මෙහෙම කැම ගන්නත් පුළුවන් ඔයාලට වුණා. එන්න රූම් එක. මේ රූම් එක ඇවිල්ලා ට්‍රිපල් රූම් එකක් ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ ඉල්ලුවොත් එක්ස්ට්‍රා මැට්‍රස් දෙනවා. ඊට පස්සේ දැන් ඔයාලා මෙතන ටේබල් එක තියෙනවා, අයන් බෝඩ් එකක් වගේ තියෙනවා. මේක තුලින් තව එක්ස්ට්‍රා කිලෝ තියෙනවා. බෙඩ්ෂීට් තියෙනවා, අඳුම් දාගන්න ඕන නැති එකක් තියෙනවා. ඊට පස්සේ ලස්සන බෙඩ් එකක් තියෙනවා. ඇත්තටම මාර සනීපයි. මේක නම් මේකෙන් ඉතින් මොන බලන ඉන්න තියෙන්නේ. ඊට පස්සේ අතන පොඩි යන්නෙක් තියෙනවා වලට ඉතින් රැක් ලයින් දාන්න මේක කරනවා. ඊට පස්සේ ඔයාලට මේ බාත්රූම් එකක් තියෙනවා. හොට් වෝටර් තියෙන එක අනිවාර්යයෙන් මතක් කරන්න ඕනේ. මොකද මේ වගේ පැත්තකට ආවම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන් හොට් වෝටර් ඕනේ. ඉතින් හොට් වෝටර් තියෙනවා. හරි. එහෙනම් අපි දැන් යන් තව රූම් එකක් බලන්න. රූම් එකක් තියෙනවා. මේක ඩබල් රූම් එකක් වගේ එකක්. ඊට පස්සේ ඒ රූම් එකෙත් ඉතින් අර කිව්වා වගේම ෆැසිලිටිස් ටික තියෙනවා. මේක ඊට පස්සේ මේ රූම් එකේ ස්වාරට ලස්සන බෙඩ් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන ඉතින් ඔයාලට මේකේ හොඳ බාත්රූම් එකක් තියෙනවා. කොටෝර එකේ ඔයාලා නෝන මේ වගේ සිස්ටම් එකක් කරගන්න. ඊට පස්සේ අපි යමු. මෙතන ඔයාලට බැල්කනි එකේ ඇක්සස් තියෙනවා. මේ රූම් එකට නම් එන බලන්න. මම ඉස්සෙල්ලා ඉඳන් තමයි මෙතන යන්නේ. මේකේ තව රූම් සුඩක් හදනවා. තව ටික කාලයක් යනකොට ගොඩ දෙනෙක්ට මේකේ ඉන්න පුළුවන් වෙනවා. ඉතින් අපි හිතුවා මේ ඔයාලට මෙතන ඇත්තටම ලේසි ඔයාලගේ ටුවර් එක ෆ්ලෙක්සිබල් කරගන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ හැමදාම ළඟ හිඳලා කරනකොට ඈතින් පේන්නේ මේ මස්කෙලිය ටවුන් එක තමයි පේන්නේ. ඒතර හැටන් වලට නෝටන් වලට ඔයගොල්ලෝ අක්කෝට් පැත්තට යනවා නම් ඒ පැත්තට උඩ ගාඩ්මෝ යනවානේ අපි මස්කෙලිය අක්කෝට් රෝඩ් එකේ ගිහිල්ලානේ ගාඩ්මෝ රෝඩ් එකට යටෙන්නේ. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මෙතන ඉඳන් යනකොට විනාඩි 30ක් වගේ තමයි යන්නේ. ඉතින් අර වෙලාව මැනේජ් කරගන්න ඕනේ ටුවර් එක යද්දි. ඒ හින්දා ඔයාලට පුළුවන් ඉතින් මෙතෙන්ට ඇවිල්ලා ඔයාලගේ ටුවර් එක තවත් ලස්සන කරගන්න පහසු කරගන්න. ඉතින් ඔයාලා බජට් එකකට මෙතන හරියයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා කැමති නම් ඉතින් මෙතන මස්කෙලිය ටුවර් එකක් දාගත්තොත් මෙතන නවතින්න පුළුවන්. එහෙනම් අපි පොඩ්ඩක් ඒකට ගිහින් බලමු. හදනවා කියලා මෙතන මම උඩටම තමයි දැන් ආවේ. උඩට මේ ලස්සන view එකක් තියෙනවා. මේ ඔක්කොම තේ වතු තියෙන්නේ. තව පල්ලෙහාට මේක පොඩ්ඩක් මේ දවස්වල හිඳිලා යවුල. නැත්තම් මෙතන තව හොඳට view එකක් තියෙනවා. මේගොල්ලෝ දැන් මෙතන පොඩ්ඩක්
කට්ටියට උඩ එන්ජොයි කරන්න පුළුවන් විදියට තමයි මෙතන හදන්න යන්නේ. ඉතින් මෙතන බලන්න ඇත්තටම හරිම නිදහස් නිස්කලංකයි හැමතැනටම ළඟයි ලේසි ඒ හින්දා අපි මෙතන තෝරගත්තේ. ඔයාලට පුළුවන් මෙතන තෝරගන්න. ඉතින් මම මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්න. මේ වගේ ලස්සන හොටෙල් එකක රිවිව් එකක් අරගෙන. ඉතින් ඔයාලට හොටල් සංචාරක ශ්‍රේෂ්ඨ කෙනෙක් නම් ඔයාගේ හොටෙල් එකත් මේ වගේ රිවිව් කරගන්න කැමති නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් අදට සමගන්නවා මේ ලස්සන රිවිව් එකත් එක්ක මේ travel with Ru at Heaven Hill.